खाबीप हेम कैम विषविलाद पिनीका रोगी म्याकार लग्देरनी वेडिमेय कैम बीन क्षणिक कैम बीन सा अन्नी वगे तम मे भूत कुंभाक्ष उपदेश मत खट कारण को खापु देवल दीर्वगंध पशुन मुखद मेरटे तिबेना बुद्ध शक्ति तमय अभी स्मत कर गंडो ने शुभाधाम बुधधाम देदाशिशेक वसर अति दारुण गिनी विपत देदाट वैडिये विशेक दारुण अद दवस देदास विशेके जनवरी मासे विसी अटवन दिन विशेष मे देदास विशेक वसर गिन्नाश्रित सिंधु बहु विपदायक तत्व लग्दर पमनि शेलम लोके बलवम शेलम यूरोपीय रटवल विशेष मेदपेर दिख रटवल गिन्नी अति विना विपदायक तत्व बहुमिया सिद्धु विमीं पवती न सिंधु नीद नौका नौका मूद भक्ति आकार विशेष नाविकांसे वेडकटेतुकन आयट विपदायक तत्व आई भोवान शुभ दवस तेरवा सर नईसेल दिनाटम एतम मम मे वेडसटन करातम कल की हिते अमारे एपावीम कि मुलिम सदाकोने मेर हटे तत् बेलवम एतम भोम पीरसकट कल की मत हिताम असहनकारी जीवित तमय मेर हटे जनताव गतकराणी मम वगेम मे नरबन सेलुदेनाम धन्य विशेष मम हिल के देदा स्विशेक की गिन्ने भूम विपदायक तत्वन भव सह नौका अनतुर नौका मूदुबत्वी हे वगेव गुअनतुर सुली कुनाटुगन मं की वगेमेव अवंपर गंडकुलवां भवत् मम की अने यांग शक्ति यांग किसी ने भी लुक शक्ति मन सत्व एक मम भयन तो किए नए वगे मं की अन्न कहती मम मे अनावे की कागे मत अहुलगन उनाट पास मम मेहम की युवा किए न चारित अख्मी मगे वेड सतहन नेरबू बसेल दे नाम दान व्यक्ति यदा मे दातुर मे गंगा सुदर्शनी मैन्यू खेपू अनावे की दिनें दिन शक्ति उना मिसा असत्या कुनेन हे वगेम मम पुन पुनः मे विन विपदायक तत्व युवा देदास विशेक खियान्य गिन्ने बहुम विपदायक तत्व सिंधुन भव मम की जनवरी मासे विसी अटविनीता मे मई मासे अप्रैल मासे गिरीगत्तर पासे निमी ए मम विश्व समग सह संबंध वेला मुखद मम वेडकटेतुकानी दिव्यांगिंग वूतंगिंग वुंबाडकिंग व विसाचकेंगे वत्नी ए वगेम मी परल याति मित्रादी बंदगन मे गंगा सुदर्शनी मेनियो वेड कटेतुकानी विश्वधर्मे सह बुद्ध धर्मे मूल करगना यानी बुद्ध धर्मेत खवदावत हतुरवेन्ने मुखद बी भूतेंगे पिशाचेंगे कुंभांडेंगे वेड कटेतुकता देना कोपविनावस्थावत्न ये अवस्थावे तमंट इन इष्ट देवता हंसेला तमंट खंबुरा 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 ठीक बेरीवेन को सियाला यमुखरण बाब यदा मेदातुर विश्व पटांग दाने के मम मुखद मगे आत्मय दीपांकर बुध रजान हंसे गे सासने एन तेन म इति मठ अतीते बहुम पेन मर विनायवागे मठ अतीते टच कथा करते हैं कि अनागते टच कथा करते हैं कि वर्तमान टच कथा करंड पुलवांकेला पुनः पुनः ही किए मम मम पिप्पे ने चारित निमि मम की मन लगटे न जानी जनता वट सह मम विशेष मं की अन्न कमती देशपालज्ञा पास यदाने मेदायान्नितने हिटे अन्नितने एक मगी हेटियाक तमय नमुत मम तेनुवच्चले तु फिरिस मन तेनुवच्चला तिब्बा मेन्न मे वागे काल होरा वक्वेन्न मे वट खेरेंद एवसि देवल मे वकियला इति मय बुद्ध धर्मे सह विश्व धर्मे समग सह संबंध वेनकोट मन देखपु देवल तमय मन कियन्ने एतकोट मुकद बुद्ध धर्मे सतुरुने सतुरुन मितुरु वेनवा मिसा ඒ නිසා මගේ ශක්තියට කවදාවත් එරෙහිව නැගී එන බලවේගයක් නැහැ
මොකද භූත පිසාච කුම්බාණ්ඩ ආත්මයන් පවා මං එක්ක සතුරුකම්වත් මිතුරුකම්වත් පාන්නේ නැහැ. මම යටාවිජේ සිටින දේවදත්තයරට පවා පින්පෙත් දෙන කෙනෙක්. මාර පුත්‍ර රාජානන් වහන්සේට පවා පින්පෙත් දෙන කෙනෙක්. සියලු දෙවි දේවතාවුන් වහන්සේලාට පින්පෙත් දෙන කෙනෙක් මිසක් මං මේ දෙවි දේවතාවුන් වහන්සේලාගෙන් වැඩ ගන්න චරිතයක් නෙමෙයි. භූතයෙන්ගෙන් කුම්බාණ්ඩයෙන්ගෙන් වැඩ කටයුතු කරගත්තම අවසානයේ කොතන නතර වෙයිද තමන් කොහොම විනාශ වෙයිද කියලා දන්නේ නැහැ. මොකද අපේ අතීතයේ මම දන්න බොහොමයක් බොහොම දෙනෙක් මගේ පියපක්ෂ ඥාතිවරු ඒ වගේ කටයුතු කාරණා කරගනිපු අපේ ආත්ම මුත්තු ගැන කියලා තියෙනවා. ඒ වගේ මේ අවස්ථාවලදී ඔවුන් යම් කිසි පුද පූජාවක් නැති වුණොත් ඔවුන්ගේ කාල හෝරාව දැන් මං අහලා තියෙනවා ওই භූත කුම්බාණ්ඩ ආත්මේනවා ටික කාලයක් හඹරනවලු. ඊට පස්සේදී එයාලගේ කැවිරුම් මාලාව ඉවර වුණාට පස්සේ එයාලා වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ වෙනත් භූත බලපෑම් වලට එකතු වෙලා ඒ ඉන්න බල ශක්තියන් වලට අවවැඩක් සිදු කරලා තමයි එතකොට ඒ පස්සේ යන සියලු දෙනාට නර කියන්නේ අපි දෙයියන්ගෙම පිහිටයි කියලා. අන්න ඒ වගේ තත්වයන් තමයි ඇත්තටම දැන් මේ විශ්වයට මේ ලක් දෙරණට සිඳ වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම මේ කොරෝනා උවදුර ඒක ලෝකවාසී සියලු දෙනාටම බලපාන දෙයක්. ඒකේ ගෝලීය වසංගතයක් මුල් කරගෙන තමයි ඒත් විශ්වයේ කැළඹීමක් විශ්වයේ කෝපවීමක් මං 2020 කිව්වා. දස රාජ ධර්මයෙන් පාලනය කරත් විශ්වයේ කෝපාවිෂ්ඨව හැසිරෙන්නේ කියලා. ඒ කෝපාවිෂ්ඨභාවය ලෙඩ රෝගවලින් පෙන්නනවා, අනතුරුදායක තත්වයන් වලින් පෙන්නනවා, ලේ වැගිරීම් වලින් පෙන්නනවා, ගින්නෙන් පෙන්නනවා, ජලයෙන් පෙන්නනවා, භූමිකම්පා වලින් පෙන්නනවා. අන්න ඒ වගේ මේ විශ්වය ඉතාමත් කෝපාවිෂ්ඨ වෙලා තියෙන්නේ. ඒට ඇවසි එකම ඔසුව ඔය භූත කුම්බාණ්ඩය පස්සේ යෑම නෙවෙයි, බුද්ධ ධර්මය පස්සේ ගිහිල්ලා ධර්මය අදහලා ඒ ධර්මයෙන්ම තමයි ඒ දේවල් මගහැර ගන්න පුළුවන්. විශ්වය කීකර දරුවෙක්සේ තමන්ට නතු කර ගන්න පුළුවන් එකම ධර්මය තමයි බුද්ධ ධර්මය. මන් දන්න ආකාරයේ ඒ කියන්නේ තමන් අදහන ආගන්දාම් වෙනස් කරන්න කියන එක නෙමෙයි මං කියන්නේ. ලෝකයක්ම මුළු විශ්වයේම තියෙන එකම ධර්මය විශ්වීය ධර්මය. මේ වගේ විපත් පාලනය කරන්න පුළුවන් එකම ක්‍රමය මේ බුද්ධාගම අනුව බුද්ධ ධර්මය අනුව කටයුතු කාරණා කිරීම කියන එක මම බය නැතුව කියනවා. ඔව් මෑණියනි, ඇත්තටම අප තිරයේ පිටුපස සිට ඔබ කතා බහ කරන විදිය දකිනකොට සැබවින්ම එක් අතකින් අපිට සතුටක් තියෙනවා. මේ සත්‍ය වූ කාරණා රාවණ ක්‍රියේෂන් තුලින් ජනතාව අතටපත් කිරීම 2021 ජනවාරි 28 ඉතාමත් පැහැදිලි දැනට මම මතක විදියට දින ගණනාවක් ගිහිල්ලා තියෙනවා. ඉතාමත් පැහැදිලිව දින 130කට කිට්ටු වෙනවා ඔබ ඒ සත්‍ය ප්‍රකාශ කළා. ගින්න තමයි මූලික කරගත්තේ. එක පාට ඔබතුමිය ඇයි අද ටිකක් ඡණ්ඩ වෙලා වගේ අපිට තේරෙනවා? ඇත්තටම මොකද රටේ පවතින තත්ත්වය සහ මං ඉදිරියේ දකින තත්ත්වය ඉතාමත් ව්‍යාකූලයි. ඒ කියන්නේ ඉතාමත් අසහනකාරී සහ වේදනාකාරී. ඒ නිසා ඒ ආකාරයෙන් කතා කරන්න සිද්ධ වෙනවා. මොකද රට ජාතිය වෙනුවෙන් ලේදරාවක් තියෙනකොට ඒ අපි මේ කියනවනේ ඇත්තටම. ඒ නිසා ඒක ඇක්කුම මත කතා කිරීම ටිකක් ඡණ්ඩ වෙන්න ඇති. මම එහෙම නපුරු කෙනෙක් නෙමෙයි කියලා දන්නවා ඇතිනේ ගොඩක් බොහොමයි. ඒ වගේම විශේෂයෙන්ම මම ගින්න ගැන දැක්කේ පැහැදිලිවම 2021 ජනවාරි මාසයේ 28 වෙනිදා තමයි මං කිව්වේ ගින්නේ විපත්දායක තත්ත්වයන් සිදු වෙනවා කියලා. ඒ වසරේ මුල් භාගයේම මං විශ්වය සමග සහසම්බන්ධ වෙනකොට මං දැකපු දෙයක් තමයි ඒ සමාජගත කරේ. ඇත්තටම දැන් මේ කැලිෆෝනියා නගරේ ඇමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයේ 2020ට වැඩිය 700කින් ගින්න වැඩි වෙලා කියන එක විද්‍යාඥයෝ කියනවා. ඒ දැන් කියන්නේ මේ මාසේ. නමුත් මම කිව්වේ ජනවාරි මාසේ තමයි මුළු ලෝකේටම ගින්නෙන් විපත්දායක තත්ත්වයන් සිදු වෙනවා කියලා. නැව් නෞකා ගිනි ගැනීම සහ මුහුදුබත් වෙන බව මම තමයි ප්‍රකාශ කළේ. එතකොට දැන් නම් ඕනේ තරම් ඉදී මම මෙහෙම ප්‍රකාශ කරා.
මං එක දෙවියවරු කතා කරන්නේ රාවණ රජතුමා ඇවිල්ලා මං එක කතා කරන්නේ අතෙන්ට එන්න මෙතෙන්ට එන්න කියලා ඒ ඕනෑම විශ්ව පණිවිඩයක් මං මෙතන ඉන්න කොටත් මට දකින්න පුළුවන් පන්සලකට ගියත් මට දකින්න පුළුවන් මං යන්නේ ගමන විවිනේදී මගේ වාහනේදී පවා මට දකින්න පුළුවන් ඒක තමයි මගේ ශක්තිය සහ මගේ අධ්‍යාත්මික ගුණ වගාව මං සංසාරගත පුරුදු පුහුණු කරපු බණ භාවනා කරපු දන් පින් කරපු ඒ කුසල් කර්මයන් මත උප්පත්තියෙන් මල් ලැබපු ඒ සහජ හැකියාව මේ ඊ පෙරේදා ලැබිච්ච එකක් නෙමෙයි තා කුඩා අවදියේ සිට බහතෝරණාවදියේ සිටම තමයි මගේ මේ ශක්තිය මට පෙර ආත්ම භාවයන්හි උරුම වුණා වූ ශක්තියක් කි. ඔව් දැන් එතකොට රාවණ රජතුමා කතා කරන්නේ නැත්තම් රාවණ රජතුමා කතා කරනවා නමුත් එහෙම අනාවේ කියන්නේ නැහැ කියලා කියන්නේ එතකොට කතරගම දෙයියොද දැඩි මුණ්ඩ දෙයියොද කළු කම්බිලි දෙයියොද කවුද ඔබතුමියට පණිවිඩ දෙන්නේ මට කතරගම දෙයියන්වත් කළු කම්බිලි දෙවියන්වත් රාවණ රජතුමාවා නෙමේ ඇත්තටම කඩවර දෙයියන්වත් මං එක්ක මට මෙහිම පණිවිඩ දෙන්නේ නැහැ ඇත්තටම දුන්නොත් මොකද ඒ උන්වහන්සේලාත් බොරුකාරයෝ වෙනවා ඒ නිසා උන්වහන්සේලා ඒ වගේ පණිවිඩ සමාජගත කරන්නේ නැහැ ඒක මං පැහැදිලිවම කියනවා මම බුද්ධ ධර්මය විශ්වාස කරන කෙනෙක් ධර්මය සමග හැසිරෙන කෙනෙක් ඒ වගේම ධර්මය ඒ විශ්ව ධර්මය බුදුදහම එක්ක කැටි වෙලා පෙර ආත්ම භාවයන්හි උපදවා ගත්තා පින දහම් වල බලේ මට අනාගතය වර්තමානයේ අතීතයේ දකින්න පුළුවන්කම තියෙන කෙනෙක් ඒ නිසා මං සමාජගත කරන අනාවැකි මං දැකපු අනාවැකි තමයි සමාජගත කරන්නේ අතනින් මෙතනින් අහුලගෙන කතා කරන අනාවැකි මල් ළඟ නෑ ඒ වගේම දෙයක් වුණාට පස්සේ මං කිව්වේ බොරුද මම මේ දේ කලින් කියලා තියෙනවා සමාජගත කරලා තියෙනවා එහෙම සමාජගත කරපු දේවල් ඒ වගේම මං කරපු කටයුතු කාරණා සමාජයට යහපත් ආකාරයෙන් පෙන්නුම් කරන්න පුළුවන් සාක්ෂි සහිතව තමයි එදා මෙදා තුර මං කටයුතු කාරණා කළේ ඒ නිසා විශේෂයෙන්ම මල් ළඟ භූතයෝනේ හොම්බාණ්ඩෝනේ මලගි ඥාති මිත්‍රාදීන්නේ ඒ සියල්ලන්ට මං පින් පෙද්දෙනවා මගෙන් බොහෝ දෙනෙක් අහනවා ඉතින් අනේ ඔබතුමිය කවුද කවුරු මුල් කරගෙන වැඩ කටයුතු කරන්නේ කවුද ඔබතුමියට ඉන්නේ මගේ ඉෂ්ට දේවතාවුන් වහන්සේ මුලති ශිෂ්‍යවරින් වහන්සේ කියලා මං සඳහන් කරලා තියෙනවා ඒ ඇරෙන්න මට කිසිම ශක්තියක් වෙන මලගිය ඥාතියෙක් උම්බාණ්ඩේ ක්‍රේතේ පිසාජෙක් දීලා නැ දෙන්නෙත් නැ මං ගන්නෙත් නැ එහෙම ඒ සියලු දෙනාට මං පින් පෙද්දෙනවා එදා මෙදා තුර මේ විශ්ව පටන් ගත්ත මොහොතේ සිට මගේ සංසාරගත මව් දෙමව්පියන්ට දුවා දරුවන්ට වැඩිහිටි ඥාති මිත්‍රාදීන්ට ස්වාමිවරුන්ට ඒ සියලු දෙනාට මං පින් පෙද්දෙනවා එහෙමනම් ඒ පින් පෙද්දෙන දෙන හැටියට ඇත්තටම මම වටේ ඇත්තටම 33 කෝටියක් දෙවි දේවතාන් වහන්සේලා නෙමෙයි ඊට වැඩිය දෙවි දේවතාන් වහන්සේලා කෝටි ප්‍රකෝටි ගණන් මම වටා සිටින්න ඕනේ. නමුත් උන්වහන්සේලාට ඇවිසි මගේ පින විතරයි. මම මේ දෙයක් දීලා ඔවුන්ගෙන් වැඩ කටයුතු ගන්න චරිතයක් නෙමෙයි. ඔව් දැන් මේ වෙලාවේදී ඔබතුමිය කිව්වක් බොහෝ මිනිස් ප්‍රජාවක් අලු දූවිලි බවට පත් කරන ගිනි ගැනීම විපත් රැසක් ඇති වෙන වසරක් කියලා අපි වැඩසටහනක් ඉදිරිපත් කරා මීට මාස කිහිපයකට ප්‍රථමයෙන් ගංගමෑණියනි එහි එක කිහිපයක් කමෙන්ට්ස් කිහිපයක් තියෙනවා ගිනි ගැනීම නම් වැඩි වෙනවා අයියෝ ලැව් ගිනි ගැන කතා කරනවා හැම රටේම ලැව් ගිනි තියෙනවා කියලා මම හිතන්නේ ඔය කැලිෆෝනියාවේ උත්තරය ඉතාමත් හොඳ උත්තරයක් නේද මෑණියනි ඔව් ඇත්තටම ගිනි ගැනීම සිදු වෙනවා හැම වසරෙම සිදු වෙනවා ගිනි කඳු පිපිරීම වෙනවා ලැව් ගිනි සිදු වෙනවා ඔස්ට්‍රේලියා වගේ රටවල් වල ඉතින් ඒ ඇමරිකා ඔස්ට්‍රේලියා වගේ රටවල් වල ඒක සාමාන්‍ය සිදු වෙන දෙයක් නමුත් විශේෂයෙන්ම මේ වසර ගින්නෙන් විපත්දායක තත්ත්වයන් සිදු වෙනවා පාඩු අලාභ සිත්තැවුල් සිදු වෙන සහ පරිසර හානි පවා සිදු වෙන බව මම පැවසුවා මේ අපගේ ඉන්දියන් සාගරයේත ඒ දේ අද සිද්ධ වෙලා තියෙනවා ඇත්තට මේ විපත්ති දායක තත්ත්වයන් මග හරවා ගන්න ක්‍රම සහ විදි තියෙනවා මෝදමණි මේකලා දෙවියන් කියලා දෙවි දේවතාවියක් ඉන්නවා මෝදට අරක් ගනිපු ඇත්තට මේ කෝපාවිෂ්ඨ වෙලා සිද්ධ වෙලා තියෙන ඉදිරියේදී ඊට වැඩිය විපත් දායක තත්ත්වයන් තියෙනවා ඒ තත්ත්වයන් අවම කරගන්න
පුළුවන්කම තියෙද්දිත් සමහර අය කියන්නේ මම දැනුවත් කරන පිරිසේ සඳහා කටයුතු කාරණා කරන්නේ එහෙම නුනොත් ඇත්තටම මේ විපත්දායක තත්ත්වයන් 2025 දක්වාම පවතින බව මම නැවත නැවතත් කියනවා බොහෝම පිරිස තමන්ගේ ලාභ ප්‍රයෝජනේ තකා මිය පරලෝ ගියා වූ ඥාති මිත්‍රාදීන් බඳගෙන කටයුතු කාරණා කරගන්න ඇත්තට මේකේ ආදීනව නොදන්න අය තමයි මේ කටයුතු කාරණා කරන්නේ ඒ වගේම මේ කටයුතු කාරණා කර කියා ගන්න සියලු දෙනා කාලෙකදී ඉතාමත්ම බැබලීම් වලට පත් වෙනවා සමාජයේ ඉහළම තලයට යන්න වාසනාව වාග්ය උදා කර දෙනවා නමුත් ඒ ශක්තිය බලේ හීන වුවාට පසු ඇත්තටම අර දෙව්දත්තරට විච්ච දේ තමයි සිද්ධ වෙන්නේ මොකද ආපහු ගොඩ ගන්න බැරි තත්වෙම්ම ඕන් අගාධයට වැටෙනවා හිතා ගන්න බැරි තත්වෙට පිරිහීම ඇති වෙනවා ඒ වගේම අසහනකාරී තත්වයන් ඇති වෙනවා ශාරීරිකව මානසිකව ආර්ථිකව සමාජීයව වැටීම් වලට ලක් වෙන බව මම දන්නවා මම ඒක දැකලා තියෙනවා මට පෙනිලා තියෙනවා සහ මට දැනීගෙන යන දෙයක් තමයි මම මේ මොහොතේ සමාජගත කරන්නේ මොකද මේ රට ජාතියට මම බොහොම ආදරේ සෙනෙහස කරන කෙනෙක් වශයෙන් මේ වගේ කරුණු කාරණා දැක්කම මට ඇත්තටම කලකිරීමක් හිතට දුකක් ඇති වෙනවා ඒ වගේම අපි බුද්ධිමත් මනුස්සයෝ ගැන බුද්ධිමත් උගත් කියන බොහොමයක් පිරිස ගැන මට ඇත්තටම පුජ්‍යලිකව කනගාටුවට පත් වෙනවා ඔව් ඇත්තටම වර්තමාන වෙන විට ගිනි ගැනීම් රැසක් ලෝකයේ හිස ඔසවා තිබෙනවා අපි ගත්තොත් එහෙම ගාසා තීරයේ යුද ගිනි තත්වයන් ගත්තත් දැවැන්ත මිනිස් ඝාතනයන් සිද්ධ වෙච්ච දේපල විනාශයන් සිද්ධ වෙච්ච අවුරුදු 20ක් 30ක් ගියත් මෑණියනි අපිට ඒ දේවල් නැවතත් ගොඩනගා ගන්න ඉතාමත් අපහසු තත්යකට පත් වෙලා තිබෙනවා ඒත් එක්ක මෑණියනි සාගරය නැත්තට නැති වෙලා විනාශ වෙලා තියෙන්නේ ඇත්තටම ඔව් මම කිව්වේ අවුරුදු කීයක් මේවට මේ විනාශය මගහරව ගන්න කොච්චර කාලයක් යයිද කියන එක දන්නේ නැහැ කියන එක මං කිව්වේ මූදමණි මේකලා දෙවියන් ගැන මං සඳහන් කළා ඒ වගේ කෝපාවිෂ්ඨව හැසිරීම් සිදු වෙනවා ඉදිරියේදී ඇත්තටම මූදෙන් මූදෙන් ඉන්න ඒ කියන්නේ මූදේ ජීවත් වෙන මූදු සතෙකුටවත් ජීවත් වෙන්න බැරි තරමට අසහනකාරී තත්ත්වයන් සිදු වෙනවා පරිසර දූෂණ සිදු වෙනවා පුදුම විදියට පිරිහීම් ඇති වෙනවා ඔ මෑණියනි ඇත්තටම ඔබතුමිය කිව්වා යක්ෂයෝ ප්‍රේතයෝ භූතයෝ පිසාචයෝ එක එක වූ විවිධ බලශක්තියින්ගෙන් ඔය වැඩ ගන්නකොට සෙල්ලම් නැහැ වැරදුනොත් ආයි බුදු සරණත් නැහැ කියලා හැබැයි මේ මෑණියනි ඉතින් ඔය පාර්ලිමේන්තුවේ 225 න් බහුතරයක්ම ඔය වගේ වැඩ ගන්නවනේ ඔව් ඇත්තට මෙහෙම ගිහින් ඒ කටයුතු කාරණා කරගත්තා නම් කරගත්තුපු අයට ඇත්තටම බොහොම ප්‍රශ්නවලට පීඩාවන් තත්ත්වයන්ට තමන්ගේ තනතුරු පහත් රැටීම් ඒ වගේම බොහොම මං කියවනේ ආර්ථික මානසික ශාරීරිකව කියන්නේ ඒ ක්‍රමවේද 3-4කින්ම තමන් පීඩාවට ලක් වෙනවා පත් වෙනවා අපහාස අවනින්දාවට පවා ලක් වෙන්න තියෙනවා විශේෂයෙන්ම ජනතාවගේ අප්‍රසාදයට පත් වීම ඇති වෙනවා නැවතත් ඒ සිත් හදන්න බැරි ආකාරයෙන් තමයි ඒ කලකිරීම ඇති වෙන්නේ ඔය අතරම අද දවසේදී තාමත් ක්ෂණිකව මම වැඩසටහනට අපට ආරාධනා කරේ මේ දේ කළ යුතුයි මේවන් දේවල් මට පේනවා කරනවා මෙන්න මේ ආකාරයෙන් ගින්නෙන් විපත් සහ ඉදිරියේ සිද්ධ වෙන්න දේවල් අතරම දේශපාලඥයන්ට අතිශයින්ම දරුණු කාලයක් ඇවිල්ලා තියෙනවා කියලා ඔබතුමිය තාමත් පැහැදිලිව කියනවා අපි කතා කරොත් 2021 න් මේ විපත් ටික නවතින්නේ නැද්ද පැහැදිලි ලෙසම මම කිව්ව 2021 න් නවතින්නේ නැහැ කියලා 25 දක්වාම අපල උපද්‍රයන් ඇති වෙනවා කරදර බාධක ඇති වෙනවා ඒ ප්‍රයාශයන් නැති වෙනවා කියන එක මම කිව්වා මට අදටත් කියන්න තියෙන්නේ ඒ කටයුතු තමයි ඒක අවම කර ගැනීමට හැකියාව තියෙනවා ඒ සඳහා කටයුතු කරනවා කළොත් අපි තියෙනවනේ බුද්ධ ධර්මයේ ඉඳන් තියෙනවා අහෝසි කම්ම කියලා ඉතින් අපි මේ කර්මය අහෝසි කරගන්න ක්‍රම සහ විදි තියෙනවා ඉතින් මායික තමයි එදා මෙදා තුරා කිව්වේ ඒ තියෙනා අයහපත දුරු කරලා අපි යහපත ළඟා කරගන්න කටයුතු කාරණා කරමු කියන එක තමයි කිව්වේ ඔව් එසේනම් අද දවසේදී ගංගා සුදර්ශනී මෑණියන් සමගින් මේ කතා කරා තාමත්
අර්ථාන්විත පිළිසඳරක තමයි අප යෙදුනේ. ඉතින් බොහොමත්ම ස්තුතියි රාමණ ප්‍රේෂින් සමගින් මේ ආකාරයෙන් එකතු වුණාට. එසේනම් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔබතුමියටත් සුවහසක් රාමණ ක්‍රියේෂන් ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන්ට. තෙරුවන් සරණයි, සුබ දවසක්.